Hi guys. ඔගොල්ලෝ අද එකතු වෙන්නේ Introduction to Backend Development කියන සීරීස් එකේ 3 වෙනි එපිසෝඩ් එක. ඒ කියන්නේ Overview of Spring Boot Framework කියන සෙෂන් එකත් එක්ක තමයි ඔයගොල්ලෝ අද එකතු වෙලා තියෙන්නේ. දැන් අපි මේකෙදි බලන්න යන්නේ මේ Spring Boot කියන්නේ මොකද්ද සහ අපි කොහොමද ඒකත් එක්ක අපේ වැඩ ටික පටන් ගන්න කියලා. එතකොට මේ එපිසෝඩ් එකෙන් පස්සේ එනේවා දැන් අපි මෙච්චර දවස් පොඩ්ඩක් තියරි පැත්තට බර ඒවානේ කතා කරගෙන ආවේ. ඒතර මෙතනින් එහාට එනේවා ටිකක් ප්‍රැක්ටිකල් වලට බර ඒවා තමයි අපි කතා කරගෙන යන්නේ. දැන් අපි බලමු මොකද්ද මේ Spring Boot කියන්නේ කියලා මුලින්. දැන් ඔයගලන්ට මේ පැත්තේ පේනවනේ චූටි ටූල් බොක්ස් එකක් වගේ තියෙනවා. මේ ටූල් බොක්ස් එකේ ගොඩාක් ටූල්ස් ඔයගොල්ලෝ වෙනුවෙන් කලින්ම එකට දාලා තියෙනවා. ඔයගලන්ට කෙලින්ම ටූල් බොක්ස් එක තමයි දෙන්නේ. එහෙම නැතුව ඔයගලන්ට ඔයාලට වැඩක් කරගන්න යද්දි එක එක ටූල් එක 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 තැන් වලින් හොයාගන්න දෙයක් නැහැ. දැන් ඔයගලන්ට ටූල් බොක්ස් එක දෙනවා. අන්න ඒ වගේ තමයි මේ Spring Boot කියන්නේ. Spring Boot කියන්නේ හරියට ටූල් බොක්ස් එකක් වගේ. ඒ ටූල් බොක්ස් එකේ ඔයාලට නිතරම අවශ්‍ය වෙන ටූල්ස් ගොඩාක් තියෙනවා. ඒකට පැක් කරලා තමයි තියෙන්නේ. එහෙම නැතුව ඔයාලට එක වෙලාවකට මිටිය ඕනේ වුණායින් පස්සේ එක තැනකින් ගිහිල්ලා හොයාගන්න ඔය වගේ දේවල්. දැන් මොකක් හරි මේ ටූල්ස් වලින් වැඩක් කරන්න මොකක් හරි ගෙදර වැඩක් කරනවා කියලා හිතන්නකෝ. ඒ වැඩේ කරද්දී ඔයා ගාව මෙහෙම ටූල් බොක්ස් එකක් නැහැ. එතකොට ඔයාලට මිටිය වෙනම හොයාගෙන යන්න ඕනි. තව ටූල් එකක් තව තැනකින් හොයාගෙන යන්න ඕනි. ඔයාට මේ වැඩේ කරනවට වඩා වෙලාවක් යන්න පුළුවන් මේ ටූල්ස් ටික හොයන්න. right? එතකොට මේ ටූල්ස් ටික පැක් කරලා ඔක්කොම ඔයාට නිතරම අවශ්‍ය වෙන ටූල්ස් ටික පැක් කරලා ඔයාට මුලින්ම දුන්නා නම් ඔයාගේ වැඩේ කොච්චර ලේසි වෙයිද? අන්න ඒ වගේ තමයි Spring Boot. හරි? එතකොට Spring Boot කරන්නේ මොකද්ද? Spring Boot කරන්නේ අපිට Java language එකෙන් මොකක් හරි computer system එකක් හදන්න ඕනේ වුණාම ඒකට අවශ්‍ය වෙන tools ගොඩක් ඒවා මෙයා එකට පැක් කරලා අපිට දෙනවා. අපිට එතකොට කරන්න තියෙන්නේ දැන් එකට පැක් කරලානේ දීලා තියෙන්නේ. අපිට අන්න ඒක ලේසියෙන්ම පාවිච්චි කරලා අපිට අපේ සිස්ටම් එක ඩිවෙලොප් කරගෙන යන්න පුළුවන්. ඔන්න ඕක තමයි සරලවම Spring Boot කියන්නේ. එතකොට Spring Boot කියන්නේ framework එකක් අපිට ලේසියෙන්ම Java applications develop කරන්න ගන්න පුළුවන්. right? එතකොට දැන් අපි බලමු මේ Spring Boot පාවිච්චි කිරීමේ වාසි කිහිපයක් තියෙනවා අපිට. පළවෙනි එක තමයි easy to start. දැන් ඔයාලට මම මේ කියපු tool box එකේ example එකෙන්ම තේරෙනවා ඇති ඇයි අපිට මෙහෙම Spring Boot application එකක් එක්ක වැඩ කරන්න පහසු වෙන්නේ. වෙන වෙනම එක එක තැන් වලින් එක එක හොයාගෙන එනවට වඩා ඔයාලට tool box එක දුන්නම ලේසියිනේ. අන්න ඒ වගේ කතන්දරයක් තමයි මෙතන Spring Boot application එක පාවිච්චි කරද්දී ඔයාලට ලොකු setup ලොකු configurations කරන්න ඕනේ නැහැ. ඒවා inbuilt එනවා. ඒවා පොඩි පොඩි වෙනස්කම් කරලා තමයි ඔයාලට පාවිච්චි කරගෙන යන්න තියෙන්නේ. අවශ්‍ය තව මොකක් හරි අමතර දෙයක් තියෙනවනේ ඒකට දාලා ගන්න තියෙන්නේ. මේ හැම එකම නිතරම අවශ්‍ය වෙන හැම එකම හොයාගන්න ඕනේ නැහැ. easy to start ලේසි පටන් ගන්න. optionated defaults කියන්නේ අපිට මේ Spring Boot application එක පටන් ගද්දී default configurations එනවා. අපිට අවශ්‍ය නම් විතර ඒවා වෙනස් කරගන්න ඕනේ. අපි හැමතිස්සෙම අර configurations මුල level එකේ ඉඳලා මේවා define කරගන්න ඕනි වෙන්නේ නැහැ කීයටවත්. ඔයාලට ඕනි වෙන්නේ ඒ අදාළ configuration එකේ මොකක් හරි වෙනසක් ඕනි නම් ඒ වෙනස කරන්න විතරයි. ඊළඟ එක තමයි embedded servers කියලා කියන්නේ. embedded servers කියලා කියන්නේ දැන් මෙහෙම Spring Boot application එකක් දෙද්දි ඔයගලන්ට මේකට embed කරපු. ඒ කියන්නේ මේ tool box එකේ ඔයාලගේ server එකකුත් තියෙනවා. එතකොට ඔයාලට වෙනම ඒ කියන්නේ example එක විදිහට Spring Boot එක ගොඩක් වෙලාවට Tomcat වගේ server එකක් එනවා. එතකොට ඔයාලට server එකක් වෙනම configure කරගෙන එහෙම දඟලන්න දෙයක් නැහැ. embedded servers එනවා. Spring Boot use කරද්දී. ඒ වගේම auto configuration කියලා කියන්නේ ඕගොල්ලෝ මොනවා හරි ඔයගලන්ට මේ Spring Boot project එකේ ඔයගොල්ලෝ dependencies දැම්මම ඒවට අදාළ files ටික මෙයාට automatically configure කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. dependencies කියන්නේ ඔයා කියනවා මගේ project එක මෙන්න මේවා මත depend වෙනවා කියලා. එතකොට මේ කියන Spring Boot application එකට හැකියාවක් තියෙනවා. ඒ අදාළ දේවල් ටික ඔක්කොම එකතු කරලා configure කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊළඟ එක තමයි microservices support කියන්නේ. microservices support කියන්නේ මම ඔයාලට ඊළඟ episode 2 එකෙත් කතා කරා microservice කියන්නේ මොකක්ද කියලා පොඩි introduction එකක් දුන්නා. ඒකට microservice කියලා කියන්නේ දැන් ඔයගොල්ලෝ හිතන්න ඕගොල්ලන්ගේ system එක දැනට තියෙන තනි කුට්ටියක් විදියට තනි monolithic application කියලා කියන්නේ ඒවට. කියන්නේ තනි කුට්ටියක් විදියට තියෙන්නේ. එතකොට ඔයාලට අවාසි කිහිපයක් තියෙනවා. හිතන්න ඒ සිස්ටම් එකේ එක error එකක් ආවොත් මුළු සිස්ටම් එකම ඩවුන් වෙන්න පුළුවන්. මොකද තනි තැනක තියෙන තනි සිස්ටම් එක. ඒක ඩවුන් වුණාගෙන ඩවුන් වුණා. හරි. ඒ වගේම ඔයාට ඒ සිස්ටම් එකේ මොකක් හරි error එකක් ආවම හොයාගන්න හරිම අපහසුයි. කෝඩ් ගොඩාක් එක තැනක ඔහොම ඒ කියන්නේ
ගොඩාක් දේවල් එක තැනක තියෙන මේ මොනොලිතික් ඇප්ලිකේෂන් එක කියන්නේ තනි ඇප්ලිකේෂන් එක. නමුත් මයික්‍රෝ සර්විස් වලට යද්දි වෙන්නේ මොකද්ද? අර සිංගල් පොයින්ට් ඔෆ් ෆේලියර් කියන කතාව ටිකක් අඩු කරනවා. ඒ කියන්නේ අර එක ඇප්ලිකේෂන් එක ඩවුන් වුණොත් සම්පූර්ණ ඇප්ලිකේෂන් එක ඩවුන් වෙනවා කියන කතාවත් ටිකක් අඩු වෙනවා. ඒ වගේම තව වාසි කීපයක් සලසනවා මේ මයික්‍රෝ සර්විස් ආකිටෙක්චර් ගැන. එකෙන් අපි ඒව පස්සේ කතා කරමු. දැන්ට මයික්‍රෝ සර්විස් කියලා දැනගන්න ඕනේ. අර සම්පූර්ණ කුට්ටිය වගේ තියෙනවනේ මොකක් හරි ඇප්ලිකේෂන් එකක්. ඒක වෙන වෙනම සර්විසස් වලට කඩලා අපි යූස් කරනවා. ඒ කියන්නේ යූසර් ලොගින් වලට අදාළව සිද්ධ වෙන දේවල් ටික එක සර්විස් එකක තියෙනවා. ඒක වෙනම සර්වර් එකක දාලා අපිට රන් කරන්න පුළුවන්. ඒක යාගේ පාඩුවේ තියෙන ඇප්ලිකේෂන් එක වෙනම. චූටි සර්විස් එකක්. ඊට පස්සේ e-commerce ඇප්ලිකේෂන් එකක් නම් ගන්නකෝ කාට් එකට රිලේටඩ් ඒවා. ඒ කාට් එකට රිලේටඩ් ඒවා වෙනම මයික්‍රෝ සර්විස් එක කරන්න වෙනවා. තව මොකක් හරි රිලේටඩ් දේවල් තව එක කරන්න වෙනවා. එතකොට ඔයා හිතන්නේ එක කොටසක ෆේලියර් එක ආවා. එතකොට ඒ ෆේලියර් එක එතනට අපිට අයිසොලේට් කරගන්න පුළුවන්. සහ අපිට පහසුවෙන් ඒක අඳුර ගන්න පුළුවන්. මයික්‍රෝ සර්විසස් කියන්නේ අන්න ඒ වගේ දෙයක්. වෙන වෙනම සර්විසස් ගොඩාක් එකතු වෙලා ඒව එකිනෙකට කතා කරනවා. ඒ සර්විසස් එකිනෙකට කතා කරලා තමයි ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ sannivedanaya කරගන්නේ. නමුත් එකක් ෆේල් වුණොත් අර ඔක්කොම ෆේල් වීමේ සම්භාවිතාවය අඩු වෙනවා මේකෙදි. ඊළඟ එක තමයි ප්‍රොඩක්ෂන් රෙඩි ෆීචර්ස් තියෙන මේ ස්ප්‍රින්ග් බූට් එක අපි වැඩ කරන්නේ. ඒ කියන්නේ දැන් ඔයා කවදා හරි මේ ඇප්ලිකේෂන් එක ඔයා ඒකත් එක්ක වැඩ කළා, ඔයා ඒක ඩෙවලොප් කළා, කවදා හරි ඒක ප්‍රොඩක්ෂන් එන්වයරන්මන්ට් එකකට මාරු කරන්න ඕනේ නැත්නම් අදාළ ක්ලයන්ට් දෙන්න ඕනේ. ඒ දුන්නට පස්සේ ඒ ප්‍රොඩක්ෂන් එකට අදාළව විවිධ ෆීචර්ස් මෙන්න මේ ස්ප්‍රින්ග් බූට් මගින් සපයනවා. ඒ කියන්නේ ඔයාලගේ තියෙන සර්විසස් වල හෙල්ත් එක චෙක් කරනවා, මෙට්‍රිසස් වගේ, ඊට පස්සේ වෙනම කන්ෆිගරේෂන්ස් කරන දේවල්, ඒ වගේම අපි මේ ඇප්ලිකේෂන් එක ඩිප්ලොයිමන්ට් වලට අදාළ විවිධ සර්විසස් ඔන්න ඔය වගේ දේවල් වලට එහෙම ෆීචර්ස් වලට සහාය සපයනවා මේ ස්ප්‍රින්ග් බූට් යූස් කිරීම මගින්. ඊළඟ එක තමයි ස්ප්‍රින්ග් ඉකෝසිස්ටම් එකත් එක්ක අපිට ඉන්ටග්‍රේට් කරගන්න පුළුවන්. එතකොට ඒ කියන්නේ ස්ප්‍රින්ග් එක්ක තියෙන තව එක ටෙක්නොලොජිස් අපිට එකිනෙක සම්බන්ධ කරන්න පුළුවන් කියලා කියන්නේ ඒකෙන්. ඊට පස්සේ කමියුනිටි සපෝට්. මේ ස්ප්‍රින්ග් බූට් කියන්නේ ඇත්තටම ගොඩාක් පොපියුලර් ෆ්‍රේම්වර්ක් එකක්. එතකොට ඔයාලට මේකත් එක්ක සම්බන්ධ වෙච්ච ලොකු කමියුනිටි එකක් ඉන්නවා. එතකොට ඒගොල්ලන්ගේ සපෝට් එක ඔයාලට ගන්න පුළුවන් මෙන්න මේක යූස් කරලා. ඒ වගේම ඊළඟ එක තමයි මොනිටරින් ඇන්ඩ් මැනේජ්මන්ට්. දැන් අපි ඉස්සෙල්ලා කියපු විදිහටම මේ ස්ප්‍රින්ග් බූට් ඇප්ලිකේෂන් ඔයාලට ගොඩක් ෆීචර්ස් දෙනවා කියලා කිව්වනේ. ඒවා අතර තව ෆීචර් එකක් තමයි ඔයාලට මේක දැන් ඇප්ලිකේෂන් එක මේන්ටේන් කරගෙන යද්දී අන්න ඒවට අදාළ ෆීචර්ස් අපේනවා මේගොල්ලෝ. මේකයි දැන් ඇප්ලිකේෂන් එකේ තත්ත්වය. මොකක් හරි ඉෂුව එකක් ආවම මේක ටග් ගාලා ලේසියෙන් අඳුර ගන්න එක ෆීචර්ස් අපේනවා. ඔන්න වගේ විවිධ ෆීචර්ස් අපේනවා. අන්න ඒක තව වාසියක්. ඒ වගේම simplified dependency management කියලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලට කියන්නේ පොම්ස් යූස් කරලා ස්ටාර් පොම්ස් කියලා තියෙනවා. අපි ඊළඟ වීඩියෝ එකේ මොකක්ද කියලා කතා කරමු. දැන්ට හිතන්න අර මම කිව්වේ මෙන්න මේවයි ඔයාලගේ ඇප්ලිකේෂන් එකට ඕනි කියලා ඔයා ඒ ටික ඩිෆයින් කරාම ඒ ටික ලේසියෙන්ම ස්ප්‍රින්ග් බූට් වලට ඒව ඇඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා කියලා කිව්වනේ. අන්න ඒ වගේ තමයි simplified dependency management කියලා කියන්නේ. එතකොට ඔය පොම්ස් කියන ඒවා යූස් කරලා අන්න ඒ කියන ඇඩ් කිරීමත් අපිට පහසු කරනවා. එතකොට මේ වැඩේ ස්ප්‍රින්ග් බූට් යූස් කරලා ඩෙවලොප් කරද්දී අපිට වාසි ගොඩාක් තියෙනවා. අන්න ඒ නිසා තමයි අපි මේ ස්ප්‍රින්ග් බූට් කියන ෆ්‍රේම්වර්ක් එක තෝරගන්නේ. රයිට්. දැන් ඒ ඔක්කොම හරි. දැන් අපි යන්නේ අපි කොහොමද මේ ඩෙවලොප්මන්ට් එන්වයරන්මන්ට් එක සෙටප් කරගන්නේ කියලා බලන්න. ඒක අපි තව ඩීප්ලි කතා කරනවා ඊළඟ වීඩියෝ එකෙන්. මේකෙන් පොඩ්ඩක් බලමු මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. එතකොට ඕගලන්ට ඕන වෙනවා ඔයගලගේ කම්පියුටර් එකේ Java install කරගන්න. දැන් අපි මේ සීරීස් එකේදී use කරන්නේ Java 8. එතකොට ඔයගලන්ට Java 8 හරි ඊට වඩා වැඩි version එකක් හරි use කරන්න. ඒ වගේම ඔයගලන්ට ඕන වෙනවා IDE එකක්. IDE එකක් කියන්නේ Integrated Development Environment කියලා කියන්නේ. ඒ කියන්නේ දැන් ඕගොල්ලන්ට ඕනනම් පුළුවන් සිස්ටම් එකක් මොකක් හරි ඩෙවලොප් කරගෙන යද්දි notepad වගේ එකක ඔක්කොම ෆයිල්ස් ටික තියෙනවා notepad වගේ එකක edit කරගෙන යන්න. නමුත් ඕකේ තියෙන අවාසිය මොකද්ද? දැන් ඔයා කියන්නේ අපි හැමෝම මිනිස්සුනේ. ඒතර මිනිස්සුන්ට human errors කියලා જાතියක් වෙනවා. ඔයාට error එකක් ආවම ලේසියෙන් අඳුර ගන්න අමාරුයි. තව IDE වලින් ඒ කියන්නේ ඔයාගේ development task එක පහසු කරන්න ගොඩාක් features දෙනවා. errors අඳුර ගැනීම විතරක් නෙමෙයි ගොඩාක් features දෙනවා. ඔයාට එතකොට අර ඔයා manually නිකම්ම ඒ file edit කරනවට වඩා මේ IDE එකක් use කරාම ඔයාට ඒක මාර වාසියක් වෙනවා. ලේසියෙන් ඔයාලට errors අඳුර ගන්න, ඊට පස්සේ code debug කරන්න, run කරන්න, ඊට පස්සේ deploy කරන්න ඔය වගේ ගොඩාක් ඒවල් වලට අපිට මිනිස්සුන්ට තේරෙන විදිහට පහසුවෙන් අපිට ඒ වැඩ ටික කරගන්න මේ IDEs use කරනවා. තව ගොඩාක් වාසි තියෙනවා. අපි ඔය පස්සේ කතා කරමු. දැන්ට හිතන්න IDE එකක් ඕනි. එතකොට මම මේ සීරීස් එකේදී ඔයගොල්ලෝ රෙකමන්ඩ් කරන්නේ IntelliJ IDEA කියන IDE එක use කරන්න කියලා.
අපි බලමු මේක මොකක්ද කියලා. ඊට පස්සේ ස්ප්‍රින්ග් බූට් කොහොමද ඒකට ඇඩ් කරගන්නේ? අපි බලමු මේ ඇඩ් කරගැනීමේ process එක පියවරෙන් පියවර බලමු ඊළඟ වීඩියෝ එකේදී. ස්ප්‍රින්ග් බූට් ඇඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගලන්ට ලේසියෙන්ම කෝඩින් ටික කරගෙන යන්න පුළුවන්. ඒ ටික තමයි බේසික් සෙටප් එක. අපි දැන් බලමු කොහොමද ඔයගොල්ලෝ මේ පියවරෙන් පියවර ඉස්සරහට යන්නේ කියලා. දැන් එතකොට ඔයගලන්ට මම කිව්වා Java install කරගෙන තියන්න ඕනේ ඔයගලගේ system එකේ කියලා. එතකොට ඔයගොල්ලෝ ඒක මුලින්ම කරනවා නම් download JDK වගේ එකක් Google එකේ ගිහලා search කරන්න. එතකොට ඔයගලන්ට මේ එන පළවෙනි option එකේ තියෙනවා Oracle එකේ site එක. එතකොට ඒකෙන් ගිහිල්ලා ඔයාලට පුළුවන් ලේසියෙන්ම ඔයාගේ machine එකට අදාළ Windows නම් Windows, macOS නම් macOS ඒ අදාළ JDK එක download කරගන්න පුළුවන්. මම කියපු විදිහට ඔයගොල්ලෝ එතකොට තෝරගන්න version එක Java 8ට වඩා උඩ version එකක් තෝරගන්න. එතකොට මම ඉස්සෙල්ලත් කියපු විදිහට ඔයගොල්ලෝ මේ series එකට එනවා නම් මේක prerequisite එකක් කිව්වා Java basic ටික දැනගෙන. ඒ නිසා මම හිතනවා දැනටමත් ඔයගොල්ලන්ගේ machine එකේ මේ Java install කරගෙන ඇති කියලා. right? අපි එතකොට ඉස්සෙල්ලා කිව්වනේ ඔයගොල්ලෝ දැන් IDE එකක් කියලා එකක් use කරගන්න කිව්වනේ ඔයගොල්ලන්ගේ development එක පහසු කරගන්න. එතකොට මම recommend කරන මේ series එකේ මම කරගෙන යන IDE එක තමයි IntelliJ IDEA කියලා කියන්නේ. එතකොට මේක use කිරීමේ වාසි ගොඩක් තියෙනවා. එතකොට ඔයගොල්ලෝ වෙන මොකක් හරි IDE එකක් එක්ක familiar නම් ඔයාලා ඒක පාවිච්චි කරන්න කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් මේ series එකේ මම use කරන්නේ මේක නිසා ඔයගොල්ලෝ මේක use කරොත් ඔයාලට මේ series එක follow කරගන්න ලේසි වෙයි. එතකොට මේ IntelliJ IDEA වල ಜಾති දෙකක් වෙනවා. එකක් තමයි ultimate එක. ඔයගොල්ලෝ දැන්ට යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් නම් එහෙම ඔයගලන්ට යුනිවර්සිටි මේල් එක use කරලා මේ ultimate version එක ෆ්‍රීම download කරගන්න පුළුවන් යම් කිසි කාලයකට මේ 30 day trial කියන එකකට අදාළ වෙන්නේ නැහැ. නමුත් ඔයගොල්ලෝ එහෙම email එකක් නැත්තම් යුනිවර්සිටි email එකක් නැත්තම් මෙහෙම පහළට ගිහිල්ලා ඔයගලන්ට community version එකක් තියෙනවා. ඒක free download කරගෙන කිසි ප්‍රශ්නයක් නැතුව ඔයගලන්ට ඒක use කරගන්න පුළුවන්. එතකොට ඊළඟ වීඩියෝ එකේ අපි පටන් ගද්දි ඔයාලා මෙන්න මේ වැඩ දෙක කරගන්න. Java install කරගෙන IntelliJ download කරගෙන ඒක install කරගෙන. එතකොට මේකේ setup එක මම step by step කියන්න යන්නේ. ඒක next දීලා නිකන් මේ install කරන එක normal installation එකක් තියෙන්නේ. එතකොට ඒක step by step කියන්න යන්නේ. ඔයාලා එතකොට මේ IntelliJ IDEA download කරගන්න, Java setup කරගන්න. එතකොට මේ වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. මේක තමයි තුන්වෙනි එපිසෝඩ් එක. අපි ඉස්සෙල්ලා කියපු විදිහට මේක එපිසෝඩ් 21ක් යනවා. අපි එතකොට එපිසෝඩ් එකට ඉස්සරහට එන එපිසෝඩ් ටිකක් ප්‍රැක්ටිකල් වලට බරයි වගේ. එතකොට මේ එපිසෝඩ් එක අපි කොහොමද මේ ස්ප්‍රින්ග් බූට් එක අපි කොහොමද මේ backend development ලේසි කරගන්නේ කියන දේ අපි පියවරෙන් පියවර තේරුම් ගමු. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙනකන් ඔයගොල්ලෝ මම අර කියපු වැඩ දෙක කරන්න. ඒ වගේම අපේ channel එක subscribe කරන්න. ඒ වගේම ඊට හැපත තියෙන bell icon එක click කරන්න. ඔයාලගේ මේ videos වලට මේ spring boot development ගැන දැනගන්න ආස යාළුවෝ ඉන්නවා නම් අනිවාර්යෙන් ඒගොල්ලොත් එක්ක මේ videos share කරගන්න. Thank you.